අද මම ඔයාලට අරන් එන වීඩියෝ එක ගොඩක්ම වැදගත් වෙන්නේ පරිගණක පරිහරණය කරන පරිශීලකයන්ට. ඇත්තටම ඔබ පරිගණකයක් පරිහරණය කරන කෙනෙක් නම් අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එක බලලා ඔබට ඇතිවෙන යම් යම් සෞඛ්‍යමය ගැටලු වලට විසඳුම් හොයාගන්න පුළුවන්. නැත්නම් ඔබ නොදැනුවත්වම ඔබටත් සෞඛ්‍යමය ගැටලු වලට මුහුණ පාන්න සිද්ධ වෙනවා. ඉතින් කොහොමද අපි නිවැරදිව පරිගණකයක් පරිහරණය කරන්නේ? අපට එන සෞඛ්‍ය ගැටලු වලින් අපි මිදෙන්නේ කොහොමද කියන දේ පිළිබඳව ඔබ පරිගණක පරිහරණය කරන කෙනෙක් විදිහට දැනගත යුතුම දෙයක්. අපි ගොඩක් අය පරිගණක පරිහරණය කරාට නිවැරදි ක්‍රමවේදයන් භාවිතා කරන්නේ ඒ නිසා විවිධ වූ රෝගාබාධ වලට ලක් වෙලා තියෙනවා අපට නිතර දකින්න ලැබෙන දෙයක්. ඉතින් අපි බලමු කොහොමද මේ පරිගණක නිවැරදිව භාවිතා කරලා අපට වැළඳෙන රෝග වලින් වැළකෙන්නේ, බේරෙන්නේ කොහොමද? ඒ වගේම අපි කරන වැරදි මොනවාද ඇති වෙන රෝග මේවා අපි මේ වීඩියෝ එකකින් මම කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඔයාලට ගොඩක් වැදගත් වේවි. අපි බලමු එහෙනම් මොනවාද අපට වැළඳෙන රෝග කියලා මේ පරිගණක භාවිත කිරීමෙන්. අපට ප්‍රධාන වශයෙන් වැළඳෙන රෝගයක් තමයි මේ මාංශපේශි සහ අස්ථි ආශ්‍රිත ගැටලු පැන නැගීම. අපට පරිගණක පරිහරණය කිරීමේදී ගොඩක් දකින්න පුළුවන් වෙන දෙයක්. ඇත්තටම නිවැරදි ඉරියව් භාවිත නොකිරීම තමයි මේ මාංශපේශි සහ අස්ථි ආශ්‍රිත ගැටලු පැන නගින්නේ. ඉතින් පිට කොන්දේ සිට විශේෂයෙන්ම මාංශපේශි ආශ්‍රිතව කොන්දට තමයි ගොඩක් දුරට මේ ආබාධය ඇති වෙන්නේ. වැඩි වෙලාවක් පරිගණකත් එක්ක වැඩ කරනකොට. ඉතින් ඔබට පේනවා මෙන්න මෙතන මේ ඉරියව්ව නිවැරදි ඉරියව්වෙන් නෙමෙයි ඉන්නේ. ඇත්තටම නිවැරදි ඉරියව්ව තමයි පුටුවේ ඇඳට හරියට මේ පිට කොන්ද හාන්සි වෙලා හිටියොත්, ඍජුවම හිටියොත් ඇත්තටම මේ එන ආබාධ ගොඩක් දුරට ඇති වෙන්නේ නැහැ. ඉතින් මෙතන කොන්ද ප්‍රදේශය නැමිලා තියෙන නිසා තමයි ඉතින් මේ රූප සටහනේ ඔබට පේනවා මෙවැනි ආබාධවලට ලක් වෙන්න සිදු වෙන්නේ. ඉතින් එවැනි දේවල් අපි මඟහරවා ගත යුතුයි පරිගණකත් එක්ක වැඩි වේලාවක් ගත කරනකොට. ඉතින් නිවැරදි ඉරියව් පිළිබඳව මේ වීඩියෝ එකේ අවසානයේ අපි කතා කරනවා. ඒකත් ඔබට බලන්න පුළුවන් කොහොමද මේ නිවැරදිව කොහොමද අපි පරිගණකයක් පරිහරණය කරනකොට ඉරියව් භාවිත කරන්නේ කියලා. ඒ වගේම තමයි තව රෝගයක් තමයි මේ පුනර්වර්ති ආතති පීඩාව කියන්නේ. ඉතින් මේන් අදහස් කරන්නේ උරහිසේ සිට අතේ ඇඟිලි තුඩු දක්වා ඇතිවෙන වේදනාවක්. මේ වේදනාව හිරිවැටීමක් වෙන්න පුළුවන්, වේදනාවක් වෙන්න පුළුවන්, රිදුම් දීමක් වෙන්න පුළුවන්. මෙන්න මේ ආකාරයේ රෝගයක් තමයි මේ පුනර්වර්ති ආතති පීඩාව කියලා ඇත්තටම අපි කියන්නේ. ඉතින් මෙය ඇති වෙන්නේ ඇත්තටම නිවැරදි ආකාරයට මවුස් එක සහ කීබෝඩ් එක භාවිත නොකිරීමේ හේතුවෙන්. සමහර අවස්ථාවලදී මවුස් එක කීබෝඩ් එක තමන්ගේ සීමාවට වඩා ටිකක් ඈතින් තියාගෙන අත නිකන් දුරස් කරලා වගේ අපි මේවා භාවිත කරොත් මෙවැනි රෝගාතුර වලට ඔබව ලක් වෙන්න පුළුවන්. ඒ වගේම තමයි අපි අත් නිවැරදිව අපේ අත් මට්ටමින් වැලිමිට එක කෙලින් තබාගෙන භාවිත නොකිරීම තමයි මෙවැනි රෝගාබාධ වලට ලක් වෙන්න බලපාන ප්‍රධානතම හේතුව. ඉතින් මෙවැනි රෝග වලින් වැළකෙන්න අපි නිවැරදි ඉරියව් භාවිත කරන්න ඕනේ. අපි වීඩියෝ එකේ අවසානට ඒ ඉරියව් බලමු. තවත් රෝගයක් තමයි මේ පරිගණකත් එක්ක වැඩ කරනකොට එන කාපල දෝනා සහලක්ෂණය කියලා කියනවා මේ රෝගය. මේක ඇත්තටම ඉන්නේ මැණික් කටුව ආසන්නයෙන් සහ ඇඟිලිවල සිදුවන හිරිවැටීමක්, වේදනාවක් වගේ තත්වයක් තමයි මෙන්න මේ කාපල දෝනා සහලක්ෂණය කියලා කියන්නේ. ඉතින් මැණික් කටුව අසලින් ඉදිරියට සිදුවන තෙරපීමක් නිසා තමයි මේ ඇඟිලි වලට තමයි මේ ගොඩක් මේ රෝගේ ප්‍රතිඵල බලපෑමකට ලක් වෙන්නේ. ඉතින් ඔබට පේනවා මේ රූප සටහනෙන් ඔබට අදහසක් ගන්න පුළුවන්. අතේ ඇඟිලි වලට ඇත්තටම හිරිවැටීම් වේදනාවක් තමයි මෙතනින් එන්නේ. ඉතින් මෙය ඇත්තටම ඇති වෙන්නේ මවුස් එක තදින් අල්ලාගෙන ඔබ
වැඩ කරනකොට තමයි වැඩි වෙලාවක් මෙවැනි දේවල් වෙන්නේ. ඉතින් විශේෂයෙන්ම කුඩා ළමුන් පරිගණක ක්‍රීඩාවල වගේ නිරත වෙනකොට මේ වැඩේ ගොඩක් සිදු කරනවා. ඉතින් එතකොට ගොඩක් ඒ අයගේ මෙවැනි රෝගයක් කාපලදෝන සාලක්ෂණය ඇඟිලි හිරිවැටීම, ඇඟිලි ආශ්‍රිතව, මැණික්කටුව ආශ්‍රිතව මේ රෝගාබාධවලට ලක් වෙන්න පුළුවන් ඉඩකඩ ගොඩක් තියෙනවා. ඒ වගේම තමයි පරිගණක දෘෂ්ටි සහලක්ෂණය කියන දේ. ඇත්තටම මේක අක්සි ආශ්‍රිතව ඇතිවෙන රෝග තත්වයක්. ඇස් වියලීම, ඇස් වලින් කඳුළු වැටීම, ඇස් වල පෙනීම දුර්වල වීම වගේ රෝග ලක්ෂණ තමයි මේ පරිගණක දෘෂ්ටි සහලක්ෂණය කියලා අපි හඳුන්වන්නේ. ඉතින් මේකට බලපාන හේතු ගොඩක් තියෙනවා. පරිගණක තිරය තමන්ගේ ඇස්වල සිට තබා ගන්න දුර ප්‍රමාණය ඉතා ආසන්නින් තබා ගත්තොත් ඇත්තටම මෙවැනි රෝග වලට ලක් වෙනවා. ඉතින් නිශ්චිත දුර ප්‍රමාණයක් තියෙනවා අපි පරිගණක තිරය සහ අපේ ඇස් මට්ටම අතර. ඉතින් එවැනි වැරදි භාවිතයෙන් තමයි මෙවැනි දේවල් ඔබට අත්විඳින්න සිදු වෙන්නේ. ඒ වගේම තමයි පරිගණක තිරයේ ආලෝකය එමු නැත්නම් අපි කියන brightness වැඩි කරලා තිබුණොත් ඇත්තටම මෙවැනි ආබාධ වලට ලක් වෙන්න පුළුවන් අවස්ථාවක් තියෙනවා. ඉතින් ඔබට පුළුවන් brightness අඩු කරලා ඔබේ කාමරයේ ඔබ ඉන්න ස්ථානයේ අඳුර ආලෝකයට ගැලපෙන ආකාරයට ඔබේ brightness තබා ගත්තොත් ඔබට පුළුවන් පරිගණක තිරයේ brightness හදාගත්තොත් මෙවැනි රෝග වලින් වැළකෙන්න පුළුවන් අවස්ථාවක් තියෙනවා. ඉතින් ගොඩක් අයට මෙවැනි ලක්ෂණ තියෙනවා. විශේෂයෙන්ම කුඩා ළමයි පරිගණක තිරය ආසන්නයට ගිහින් පරිගණක භාවිත කිරීම, ඒ වගේම ස්මාර්ට්ෆෝන් ඇස් වලට ආසන්න කරගෙන බැලීම නිසා මෙවැනි රෝග තත්ත්වයන් වලට මුහුණ දෙන්න සිද්ධ වෙලා තියෙනවා. ඒ වගේම තමයි හිසේ කැක්කුම මේ පරිගණකත් එක්ක දිගු වේලාවක් එකම ඉරියව්වෙන් වැඩ කරනකොට බෙල්ල ආශ්‍රිත මාංශ පේශි වල ඇතිවෙන තෙරපීමත්, ඒ වගේම හිසට ඇතිවන ඇස් වලින් අපි වැඩි වෙලාවක් බලාගෙන ඉන්නකොට තිරය දිහා මේ හිසේ කැක්කුම එනවා. ඉතින් ඔබට පුළුවන් එකම ස්ථානයේ ඉන්න නැතුව පොඩි වෙලාවක් විවේකයක් අරන් තේ එකක් වගේ බීලා වැඩ කරොත් පරිගණකත් එක්ක මේ හිසේ කැක්කුම ඇත්තරම නැති කරගන්න අපට පුළුවන්. තමන් ඉන්න ස්ථානයෙන් මදක් නැගිටලා එහාට මෙහාට හෝ පොඩි විවේකයක් ගත්තොත් ඇත්තටම ගොඩක් වටිනවා මේ හිසේ කැක්කුම ඇතිවීම වළක්වා ගන්න. ඉතින් ගොඩක් අයට තියෙනවා ඒකාකාරී බව නිසා තමයි ගොඩක් දුරට මෙවැනි තත්ත්වයන් ඇති වෙන්නේ. ඉතින් ඔබ ඒ තීරුම් ගත්තොත් ඔබට ඇත්තටම මේන් මිදෙන්න අවස්ථාව තියෙනවා. ඒ වගේම තමයි ආතතිය. කාර්ය බහුලත්වය නිසා මනසට දැඩි පීඩාවක් එල්ලවීම නිසා මානසික ආතතියක් ඇති වෙනවා මේ පරිගණකත් එක්ක දවසේ පැය 7ක් 8ක් එක දිගට වැඩ කරනකොට. ඉතින් ඇත්තටම ඔබ කාර්යාලයකදී ඔබ පැය 7ක් 8ක් දවසක වැඩ කරනවා නම් ගෙදර ඇවිත් පරිගණකත් එක්ක වැඩ කරන්න එපා. ඇත්තටම ඔබට අවශ්‍යයි මානසික නිදහසක්. ඉතින් ඔබට පුළුවන් ගීතයකට සවන් දීම, තමන්ගේ ගෙදර අයත් සමග කටයුතු කිරීම, මෙවැනි දේවල් කිරීම තුළින් ඔබට පුළුවන් මානසික ආතතිය මේ එක දිගට පරිගණකත් එක්ක වැඩ කිරීමෙන් එන මානසික ආතතියෙන් ඔබට පුළුවන් මිදෙන්න පුළුවන් අවස්ථාවක් තියෙනවා. ඉතින් මම හිතනවා මෙන්න මෙවැනි ලක්ෂණ ඔබ තුලත් ඔබ නොදන්නවා උනාට තියෙන්න පුළුවන්. ඉතින් ඒ වගේ ඔබ මිදෙන්න නම් අනිවාර්යයෙන්ම නිවැරදිව පරිගණක භාවිත කරන ඉරියව් අපි භාවිත කරන්න ඕනේ. ඉතින් අපි බලමු මොනවාද ඒ ඉරියව් කියලා. ඉතින් ඔබට මෙතන දකින්න පුළුවන් පරිගණක භාවිත කරන මේක තමයි මේ රූප සටහනින් දැක්වෙන්නේ නිවැරදි ඉරියව් තියෙන රූප සටහනක්. මෙතන ඉරියව් වෙන් දැක්වෙන්නේ ඇත්තරම වැරදි පරිගණක ඉරියව් භාවිත කරන අවස්ථාවක්. ඉතින් ඇත්තරම මෙන්න මේ පරිගණක තිරය ඇස් මට්ටමින් හෝ ඇස් මට්ටමට මඳක් පහතින් තමයි පරිගණක තිරය තියෙන්න අවශ්‍ය කරන්නේ. ඉතින් බලන්න පුළුවන් ඔබට මෙතන ඇස් මට්ටමින් මඳක් පහතින් තියෙන. ඉතින් මෙතන පරිගණක තිරයට ආසන්න වෙලා තියෙනවා. මේවා ඔක්කොම වැරදි ඉරියව් විදිහට තමයි අපිට දකින්න පුළුවන් වෙන්නේ. ඒ වගේම තමයි පරිගණක තිරය සහ ඇස් අතර තියෙන්න ඕනි පරතරය අඟල් 18ත් 28ත් අතර දුරකින් අනිවාර්යයෙන්ම තියෙන්න ඕනි. එහෙම වුණොත් ඔබට අර අක්ෂි ආබාධ වලින් කලින් අපි කතා කරපු අක්ෂි ආබාධ වලින් මිදෙන්න ඔබට පුළුවන් වෙනවා. ඒ වගේම තමයි මේ පිට කොන්ද ඔබට පේනවා පුටුවේ ඇඳට හොඳින් හාන්සි වෙන විදිහට තබාගත යුතු වෙනවා. එතකොට අර මාංශ පේශි සහ අස්ථි ආශ්‍රිත ආබාධ
වලින් මිදෙන්න අපට පුළුවන් අවස්ථාව තියෙනවා මේ පිට කොන්ද හරියට පුටු ඇන්දට හාන්සි වෙන්න උඩට මේ රූප සටහනේ එහෙම වෙලා නැහැ. ඉතින් මෙන්න මෙවැනි වැරදි ඉරියව් භාවිත කරොත් තමයි නිරන්තරයෙන්ම අර අපි කලින් කතා කරපු ආබාධ වලට ඔබව ලක් වෙන්නේ. ඊළඟට මේ කීබෝඩ් එක සහ මවුස් එක භාවිත කරනකොට අපි අත් දෙක තියාගන්න ඕනේ ඊට සමාන්තරව කීබෝඩ් එක සහ මවුස් එකට සමාන්තරව. ඒ නිසා තමයි මේ පුටුවේ ඇඳ අපිට ඇඩ්ජස්ට්මන්ට් කරගන්න පුළුවන් විදිහට අපිට තියෙන්නේ මේ පුටු. ඔබට පේනවා මෙන්න මෙතන හරිය ඍජුව තබාගෙන ඉන්නවා මේ කෙලින්. එතකොට ඇත්තටම අර අත්වලට ඇතිවෙන වේදනාව, ඇඟිලි වලට ඇතිවෙන වේදනාව මෙවැනි දේවල් වලින් වැළකෙන්න අපට පුළුවන් කමක් තියෙනවා. ඊළඟට පාදය හොඳින් පොළවට පතිත වෙන විදිහට තබා ගන්න ඕනේ. මෙතන බලන්න පුළුවන් අපට නිවැරදිව මෙයාගේ ආධාරකයට හොඳට පතිත වෙන ආකාරයට තමයි තියෙන්නේ. ඉතින් මෙතන මේ තියෙන ඉරියව් ඇත්තටම වැරදි. මේ බලන්න කකුල තියාගෙන ඉන්න විදිහ හරියට පාද පතිත වෙලා නැහැ. ඉතින් මේ නිසා විවිධ අක්සි මාංශපේශි ආශ්‍රිත රෝග ඇති වෙන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් ඇත්තටම මම හිතනවා අපට තේරුම් ගන්න පුළුවන් වෙන්නේ නැති කියලා මෙවැනි වැරදි ඉරියව් භාවිත කිරීමෙන් වැළකීලා නිවැරදි ඉරියව් භාවිත කරොත් ඔබට ආබාධ වලින් වැළකෙන්න පුළුවන්. ඇත්තටම වැරදි ඉරියව් භාවිතය නිසා තමයි ගොඩක් අයට මේ පරිගණක වැඩි කාලයක් භාවිත කිරීම නිසා විවිධ ආබාධයන් වලට ලක් වෙන්න සිද්ධ වෙන්නේ. ඉතින් ඔබ මේන් මිදිලා නිවැරදිව භාවිත කරන්න ඔබට කිසිදු ගැටලුවකින් තොරව ඔබේ කාර්යාලයේ නිවසේ වැඩපොලේ පරිගණක භාවිතයේදී ඔබට කටයුතු කරන්න පුළුවන් කිසිදු ආබාධයකින් තොරව. මම හිතන්නේ වීඩියෝ එක ඔබට වැදගත් වෙන්න ඇති. යාළුවන්ට බලන්න ෂෙයා කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. ඔබ අලුත් කෙනෙක් නම් ඔබට මෙවැනි වීඩියෝ ඔබ ළඟටම ලබා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඔබට සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. මෙවැනි වීඩියෝ එකකින් නැවත හමු වෙමු.